සුබ උදෑසනක් ඔබ හැම දිනාටම මම මංජුල ගජනායක මාර්තු 12 ව්‍යාපාරයේ මෙහෙයුම් කමිටු සමාජික අපි අද උත්සාහ කරනවා මාර්තු 12 ව්‍යාපාරයේ නිර්ණායක පිළිබඳව යම් සඳහනක් කිරීම සහ එළඹෙන පළාත් පාලන ඡන්ද විමසීම පිළිබඳව කරුණු කිහිපයක් සඳහන් කරන්න. ඒ වෙනුවෙන් අපි පුවත්පත් විශේෂ පුවත්පත් නිවේදනයක් සකස් කොට තිබෙනවා. ඊට අමතරව මාර්තු 12 ව්‍යාපාරයේ මෙහෙයුම් කමිටුව නියෝජනය කරමින් रोहन एट्टियारच्ची निशांत प्रीतिराज नदीशानी पेरेरा सह प्रबोध रत्नायक යන මහත්ම මහත්මීන් අද දිනේදී සහභාගී වෙනවා. ඔබ හැම දිනාටම ස්තුතියි අඛණ්ඩවම මෙම වෑයම වෙනුවෙන් දෙන සහයෝගය වෙනුවෙන්. විශේෂයෙන්ම අද අපි කියන්නට උත්සාහ කරන්නේ ගොඩක් දෙනෙක් බොහෝ දෙනෙක් කතා බහකට ලක් කරනු ලබනවා. අපි පිරිසුදු දේශපාලන සංස්කෘතියක් සකස් කරන්න ඕන සහ අපි දේශපාලනයේ මීට වඩා ඉතාමත්ම ලස්සනට සුජාත මට්ටමට කරන්න ඕන කියලා. හැබැයි ප්‍රශ්නය තියෙන්නේ කිසිදු පාර්ශවයක ප්‍රමුඛ වගකීමක් කොට සලකන්නේ නැහැ Taman කෙතරම් කැපවීමක් සිදු කළ යුතුද කියා. ඒ නිසා අපි විශ්වාස කරනවා බොහෝ දෙනෙක් කියන කතාවක් තමයි ජාතික මට්ටමේ මැතිවරණයක් නොවේ මෙය පළාත් පාලන ප්‍රාදේශීය මට්ටමේ මැතිවරණයක්. ඒ නිසා මේ තරම් ප්‍රමුඛ මැතිවරණයක් නොවේ කියා. මාර්තු 12 ව්‍යාපාරයේ අදහස වන්නේ සෑම මැතිවරණයක්ම එක හා සමානයි. ඒ සෑම මැතිවරණයකදීම ජනතාවට හිමිකමක් වරමක් ලැබෙනවා Tamanගේ වටිනා ඡන්දය භාවිත කිරීම සඳහා. ඒ සෑම අවස්ථාවකදීම අවශ්‍යතාවයක් තිබේ නම් අදිෂ්ඨානයක් තිබේ නම් අපේක්ෂකයන්ට සහ දේශපාලන පක්ෂවලට පුළුවන් ශ්‍රී ලංකාව ඉහළ තැනකට ඔසවා තබන්න. එම නිසා අපි මෙහිදී සඳහන් කරන මූලිකම කරුණ තමයි අපි අද වන විට බංකොලොත් රාජ්‍යයක් බවට ජාත්‍යන්තර වශයෙන් නිල වශයෙන් ප්‍රකාශයට පත් කොට තිබුණා. එම නිසා අපි ඡන්දදායකයන්ට මූලිකවම මතක් කරනවා අමතක කරන්න එපා මේ බංකොලොත් භාවය පසුපස සැඟවුණු සෙවණැලි වන්නේ වෙනාන් කිසිවෙක් නොවේ මූලික වශයෙන්ම දේශපාලන අධිකාරිය දේශපාලන පක්ෂ. එම නිසා තමයි දහස් ගණනින් තරුණයන් සහ ජනයා වීදි බැස්සේ වෙනසක් අපේක්ෂාවෙන්. වෙනස කියන්නේ සොරකම් නොකරන අල්ලස දූෂණයෙන් තොර සහ යම් ආකාරයකට දුසැරියෙන් තොර ශ්‍රී ලංකාවක් ප්‍රාර්ථනා කරන දේශපාලන අධිකාරියට තෝරා ගැනීම. තවමත් එවැනි කැපවීමක් අපට දකින්නට ලැබෙන්නේ නැහැ. එම නිසා අපි මෙවර ඡන්දදායකයන්ට සහ දේශපාලන පක්ෂවලට මාර්තු 12 ව්‍යාපාරය ලෙස පණිවුඩයක් දෙනවා. Tamanගේ නියෝජිතයන් තෝරා ගැනීමේදී විශේෂයෙන්ම නාම යෝජනා පත්‍ර වලට පිරිසිදු චර්යාවක් ඇති යම් කීර්තියක් ඇති ගමට වැඩක් කරන්නට පුළුවන් මිනිස්සු තෝරගන්න කියලා. ඒකට දාලා නිර්ණායක කිහිපයක් තිබෙනවා. අපගේ මහෙයුම් කමිටු සමාජිකයන් පසුව මේ ගැන සඳහන් කරනවා. අවසන් වශයෙන් මා සිහි කරන්නට කැමති අප මෙතෙක් පළාත් පාලන ආයතන සඳහා පත් කොට තිබෙන බහුතරයක් විශේෂයෙන්ම පළාත් පාලන ආයතන සභාපතිවරුන් ප්‍රධානීන් අන්ත දූෂිත පුද්ගලයන් ලෙස තමයි එයින් බහුතරයක් මේ වන විට ක්‍රියා කොට තිබෙන්නේ. විශේෂයෙන්ම පළාත් පාලන ආයතන සභාපතිවරයෙකුට පුරපතිවරයෙකුට අසීමිත බලයක් තිබෙනවා. ඔවුන්ට චෙක්පත් අත්සන් කිරීමේ බලය තිබෙනවා. නිලධාරීන්ට පළාත් පාලන ආයතනයට ඇත්තටම යම් ආකාරයකට දෙපාර්තමේන්තුවට මැදිහත් විය හැක්කේ උන්ට මඟ පෙන්වීම සඳහා ඔවුන්ට සහාය වීම සඳහා ආදී වශයෙන්. නමුත් ඉන් එහා ගිය බලයක් සභාපතිවරයාට තිබෙනවා. එම නිසා ඡන්දදායකයන් පරිස්සම් විය යුතුයි සභාපතිවරයා පමණක් නොවේ සමස්ත සභිකයන් තෝරා ගැනීමේදී. එහි මුල් වගකීම තියෙන්නේ දේශපාලන පක්ෂවලට. විශේෂයෙන්ම අපි දන්නවා වර්තමානයේ අපි මේ ඡන්දදායකයන් අධෛර්යයට පත් කිරීමට නොවේ මේ කියන්නේ ඔබ කොතරම් වගකීම් සහගතව Tamanගේ පළාත් පාලන ආයතන නියෝජිතයා තෝරාගත යුතුද කියන කාරණය අපි දන්නවා. පෘතුගීසි කාලේ ශ්‍රී ලංකාවේට පැමිණ මහ විනාශයක් කළ අසවේදු වැනි ආණ්ඩුකාරයෝ ඊට අමතරව ලොරන්සෝද අල්මේදා වැනි ලන්දේසි කාලේ නාවුක පුද්ගලයන් යම් ආකාරයකට කැප්ටන්වරු ලංකාවට ඇවිල්ලා මහ විනාශයක් සිදු කළා. මගේ නම් අදහස සාමාන්‍යයෙන් මේ අසවේදුලා සහ ලොරන්සෝලා ද අල්මේදා වැනි අය ශ්‍රී ලංකාවට කළාට වඩා වැඩි හානියක් සමහර පළාත් පාලන ආයතන ප්‍රධානීන් ශ්‍රී ලංකාවට කරලා තිබෙනවා. ඔවුන් පළාත් පාලන ආයතන සතු ධනය හොරකම් කරලා තිබෙනවා. ඔවුන් අල්ල සහ දූෂණයට බැඳිලා තිබෙනවා. ඔවුන්ට තවමත් දේශපාලන පක්ෂ වලින් නාම යෝජනා ලබා දෙනවා. එම නිසා අඩුම තරමෙන් මෙතෙක් පළාත් පාලන ආයතන හොබවන ලද මේ ප්‍රධානීන්ට නාම යෝජනා වුන් ලබා දෙන්නේ නම් එහිදී
අඩුම තරමින් දේශපාලන පක්ෂ වගකීම ගත යුතුයි සහ ඊට අදාළ නිර්ණායක කීපයක් අපි මාර්තු 12 ව්‍යාපාරය ලෙස හඳුන්වලා දීලා තිබෙනවා. එම නිසා අපි විශ්වාස කරනවා නොමලගයකින් අබමිටක් සොයනවා හා සමානයි පළාත් පාලන ආයතනයක සොරකම් නොකරන ලද ප්‍රධානියෙක් සොයා ගන්න එක. එම නිසා තියෙන වගකීම අනන්තයි අප්‍රමාණයි ඡන්දදායකයෙකුට සහ දේශපාලන පක්ෂවලට. එම නිසා අපි දේශපාලන පක්ෂවලට ඉතා වගකීමෙන් සඳහන් කරනවා මාර්තු 12 ව්‍යාපාරය ලෙස තමන්ගේ ආයතන සඳහා නාම යෝජනා පත්‍ර මගින් පුද්ගලයන් තෝරා ගැනීමේදී වෙනන් කවර කාලයකටත් වඩා පරිස්සම් සහගත වෙන්න සහ ජනතාවට වග කියන්න කියලා. ස්තුතියි. සුබෝදෑසනක්. මම ප්‍රබෝධ රත්නායක මාර්තු 12 ව්‍යාපාරය නියෝජනය කරනවා මාධ්‍ය නීති සංසදය කියන ආයතනය සමගම. එතකොට දැන් පිරිසුදු දේශපාලනයක් වෙනුවෙන් මාර්තු 12 ව්‍යාපාරයේ පණිවිඩය මම හිතන්නේ යම් විදිහකට මෙතන අපි කතා වුණා විශේෂයෙන්ම දේශපාලන පක්ෂ මොකද්ද කරන්න ඕනි, අපේක්ෂකයෝ මොකද්ද කරන්න ඕනි, පුරවැසියෝගේ යුතුයකම මොකද්ද කියන එක අපි කතා වුණා. මගේ අරමුණ තමයි අතර මාධ්‍යවල භාවිතය. එහෙම නැත්නම් මාධ්‍ය මොකද්ද මේ සම්බන්ධයෙන් අපි බලාපොරොත්තු වෙන්නේ කියන එක. විශේෂයෙන්ම අපි දකිනවා අතරම මාධ්‍ය සුවිශේෂී කාර්යභාරයක් මේ සම්බන්ධයෙන් කරනවා. පහුගිය ජනතා නැගිටීමේදී මාධ්‍ය සුවිශේෂී කාර්යභාරයක් කරා. ඒ වගේම තමයි මාධ්‍ය එක ලීසියෙන් නෙමෙයි කරන්නේ. දැන් මේ ජනවාරි මාසය කියන්නේ හැමෝම දන්නවා ඇති මාධ්‍ය වලට හොඳ මාසයක් නෙමෙයි ලංකාවේ මාධ්‍ය සම්බන්ධයෙන් මාධ්‍ය වේදින් ඝාතනය වුණු මාධ්‍ය ආයතන ගිනි තබපු මාසයක් තමයි මේ ජනවාරි මාසය කියලා කියන්නේ. එතකොට මාධ්‍යයේ අමාරුවෙන් කරන කාර්යය මම හිතන්නේ තව යම් ප්‍රමාණයකට මෙන්න මේ මැතිවරණයක් සමග මොකද්ද වෙන්න ඕනේ. ඒක තමයි මගේ ඇත්තටම අදහස් දැක්වීම. අපි දකිනවා ඇත්තටම මාධ්‍ය මේ වගේ මැතිවරණ සමයක මාධ්‍ය භාවිතය කියන එක හරි වැදගත්. විශේෂයෙන්ම මේ වගේ කාලයක දැන් වුණත් අපි ක්‍රමයෙන් දකිමින් තියෙනවා මේ ටිකක් වැරදි තොරතුරු. එක පැත්තකින් වැරදි තොරතුරු සංසරණය වෙනවා, අනිත් පැත්තෙන් ජනතාව නොමග යවන තොරතුරු සංසරණය වෙනවා. ඒ වගේම නිකන් කිසි වැදගත්කමක් නැති දේවල් වලට මේ ප්‍රමුඛතාවයක් හම්බෙන තොරතුරු පහුගිය කාලේ අපි දැක්ක එකපාරම මේ වර්ධනය වෙමින් එනවා. ඒ වගේම මිත්‍යාමත, ජාතිවාදී, ආගම්වාදී මේ ඔක්කොම මැතිවරණ කාලයක වැඩි වෙනවා. ඉතින් මෙන්න මේකත් එක්ක මාධ්‍යයට මම හිතන්නේ සුවිශේෂී කාර්යභාරයක් තියෙනවා. ප්‍රධාන ධාරාවේ මාධ්‍යයට විතරක් නෙමෙයි මම හිතන්නේ සමාජ මාධ්‍ය කියන එක අතිශය වැදගත් කාර්යභාරයක් මේ කාලේ කරනවා. ඉතින් මම හිතන්නේ මේ දෙකම ආවරණය වෙමින් මාර්තු 12 ව්‍යාපාරයේ විදිහට අපේ විශේෂ ඉල්ලීම තමයි අතරම මාධ්‍ය සම්බන්ධයෙන් අපි කැමති නැහැ මේ මාධ්‍ය නියාමනය කියන එක රජයට පවරන්න. මාධ්‍ය නියාමනය කියන එක ස්වයං නියාමනයක් වෙන්න ඕනි, මාධ්‍ය කරුවන් විසින් කරන දෙයක් වෙන්න ඕනි, මාධ්‍ය ආයතන විසින් කරන දෙයක් වෙන්න ඕනි. මොකද මේ වගේ මාධ්‍ය නියාමනය රජයට බාර දුන්නාම සිද්ධ වෙන දේ අපි තාම හොඳින් දන්නවා. මාධ්‍ය භාවිතා කරන විශේෂයෙන්ම මාධ්‍ය මර්ධනය එහෙම නැත්නම් මාධ්‍යත් එක්ක රජය කොහොමද කටයුතු කරන්නේ කියන එක අපි පහුගිය කාලේ මත් ඉඳලා තියෙනවා. ඒක අපි මේ මෑත කාලේ නම් විශේෂයෙන්ම දැක්ක මේ ICCPR පනත වගේ දෙයක් මාධ්‍යයට එරෙහිව කොහොමද භාවිතා කරන්නේ, විශේෂයෙන්ම සමාජ මාධ්‍ය ක්‍රියාකාරීන්ට එරෙහිව මේම විවිධ ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත මේ වගේ පනත් භාවිතා කරමින් මාධ්‍ය පාලනය කරන්න දරන උත්සාහය. ඉතින් ඒක නිසා මම හිතන්නේ අපේ ප්‍රධාන අරමුණ තමයි මේ මාධ්‍ය සම්බන්ධයෙන් යම් විදිහට විශේෂ අපි දැක්ක පහුගිය මැතිවරණ වලදී විශේෂයෙන් මැතිවරණ කොමිෂන් සභාව මාධ්‍ය සම්බන්ධයෙන් නියාමනයක් එහෙම නැත්නම් මාධ්‍ය සම්බන්ධයෙන් යම් ගයිඩ්ලයින්ස් ඉදිරිපත් කරා. මේ මම හිතන්නේ මේ වරත් අපි බලාපොරොත්තු වෙනවා ඒ වගේ මාධ්‍ය සම්බන්ධයෙන් ගයිඩ්ලයින් එකක් ඉදිරිපත් කරයි කියලා. අපි මාධ්‍ය ආයතන වලින් සහ මාධ්‍ය වේදිකෙන් අපි ඉල්ලා සිටින්නේ ඒව අනුගමනය කරන්න සහ ඊට අමතරව විශේෂයෙන්ම මේ අපි දැක්ක දැන් Facebook වගේ මාධ්‍යයක් පහුගිය කාලේ පහුගිය මැතිවරණ වලදී මැතිවරණ ප්‍රචාරණ කරන ආකාරය පිළිබඳව වුන් දැක්වුවා. ඒ කියන්නේ ලංකාවේ මැතිවරණය පවත්වද්දී කවුද ඒ දැන්වීමට මුදල් වියදම් කරේ කියන එක වුන් පෙන්නුවා. ඉතින් මේ සැරේත් ඒ විදිහටම අපි බලාපොරොත්තු වෙනවා ඒ සම්බන්ධයෙන් සාකච්ඡා කරන්න සහ ඒ ක්‍රියාත්මක කරන්න විශේෂයෙන්ම මාධ්‍ය නීති සංසදයේ විදිහට අපි බලාපොරොත්තු වෙනවා. අපි තියෙනවා සේෆ් වෙබ් LK කියලා ටිකක් මේ දකුණු ආසියානු මේ ආසියානු කලාපයත් එක්ක කටයුතු කරන වැඩපිළිවෙලක්. මේකෙදි මේ ග්ලෝබල් ටෙක් කම්පැනිස් 17ක් සමග මේ Google, Twitter, Facebook වගේ ආයතන ගණනාවක් සමග යම් අවබෝධයකට ඇවිල්ලා මේ මැතිවරණ සමයේදීත් කොහොමද මාධ්‍ය මේ මාධ්‍ය හැසිරෙන්නේ, මේ මාධ්‍ය කොහොමද කටයුතු කරන්නේ සහ මේ ස්වයං නියාමනයට අවශ්‍ය මූලික කාරණා මොනවද කියන එක සම්බන්ධයෙන් දිගින් දිගටම නිරීක්ෂණයේ යෙදෙන්න තමයි අපේ බලාපොරොත්තුව තියෙන්නේ. ඒකට පදනම් කරගන්නේ අපි අතරම මේ මාර්තු 12 ව්‍යාපාරයේ මගින් ඉදිරිපත් කරලා තියෙන ඒ නිර්ණායක තමයි පිරිසුදු දේශපාලනයක් සඳහා තියෙන නිර්ණායක මත පදනම් වෙලා තමයි අපි මේ කටයුතු කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක තමයි මගේ මූලිකම අදහස් දැක්වීම. බොහොම සුබ දවසක් මාධ්‍යවේදී හිතවතුන් සියලුම දෙනාට මාර්තු 12 ව්‍යාපාරයේ හැටියට
අපි මේ මාධ්‍ය සාකච්ඡාව කැදෙව්වේ මගේ සංගීන් කිව්වා වගේම මේ එළඹෙන පළාත් පාලන මැතිවරණයේදී නාම යෝජනා ලබා දීම පිළිබඳව මාර්ච් 12 ව්‍යාපාරයේ ස්ථාවරය පැහැදිලි කරන්න. අපේ රටේ මැතිවරණ ක්‍රමය අනුව විශේෂයෙන්ම පහුගිය පළාත් පාලන මැතිවරණයේ මැතිවරණ ක්‍රමයේ සංශෝධනය වීමත් එක්ක අපේ රටේ ඡන්දදායකයාට දේශපාලඥයන් තෝරා ගැනීමේ තිබිච්ච ඉඩ සම්පූර්ණයෙන්ම ඇහිරලා තියෙනවා. දැන් මීට පෙර තිබිච්ච මැතිවරණ පාර්ලිමේන්තු මැතිවරණයේදී තාමත් අපිට මේ අවස්ථාව තියෙනවා. යම් ආකාරයක දේශපාලන පක්ෂ ලයිස්තුවෙන් මනාපය හරහා තෝරා ගැනීමේ ඉඩකඩක් තිබුණා. හැබැයි දැන් අපි ක්‍රියාත්මක කරන මිශ්‍ර සමානුපාතික මැතිවරණ ක්‍රමය අනුව පළාත් පාලනයේදී ඡන්දදායකයට කිසිදු තේරීමක් නැහැ. ඒ නිසා ඡන්දදායකයට තෝරන්න පුළුවන් වෙන්නේ දේශපාලන පක්ෂයේ හෝ ස්වාධීන කණ්ඩායම විතරයි. නිසා මේ මොහොතේ මේ රටේ දේශපාලන පක්ෂවලට තමයි වගකීම පැවරෙන්නේ ඉදිරි පළාත් පාලන නියෝජිතයෝ යහපත් අයද අයහපත් අයද ඉදිරි නියෝජිතයෝ පිළිබඳ මහජනතාවගේ විරෝධය එල්ල වෙයිද එහෙම නැත්නම් දේශපාලඥයන් පිළිබඳව යහපත් සමාජ මතයක් නිර්මාණය කරන්න මේ පළාත් පාලන මැතිවරණය පාවිච්චි කරනවද කියන කාරණේ. මොකද ඒ අය වැරදි පිරිස් තේරුවොත් මේ රටේ මේ වෙනකොට පහුගිය අවුරුද්දක වගේ කාලයක් ගත්තොත් වෙන හැම දවසකටම වඩා හැම කාලයකම දේශපාලන අප්‍රසාදයේ රටේ ගොඩනගෙනවා. හැබැයි මෑත කාලේ ඉතා බරපතල විදිහට දේශපාලඥයන් පිළිබඳව පොදුවේ විරෝධයක් ඇති වුණා. මේ දේශපාලන සංස්කෘතිය වෙනස් කිරීමේ අවශ්‍යතාවය පිළිබඳව මේ රටේ ජනතාව කතා කරන්න පටන් ගත්තා. මාර්තු 12 ව්‍යාපාරයේ මීට අවුරුදු 10කට විතර එහා පැත්තේ කතා කරපු එක පහුගිය අවුරුද්දේ ඉතා බරපතල විදිහට සමාජ සංවාදයට ගැනුණා. හැබැයි මේ සියල්ලම වෙනස් කරන්න අපිට හම්බෙන පළවෙනි අවස්ථාව තමයි මේ පළාත් පාලන මැතිවරණය. නිසා මේක දේශපාලන පක්ෂවලට දේශපාලන නායකයින්ට ලැබෙන ස්වර්ණමය අවස්ථාවක්. මේ රටේ ජනතාව දේශපාලන පක්ෂ දේශපාලඥයන් ප්‍රතික්ෂේප කිරීම වෙනස් කරන්න. ඒ පිළිබඳව නැවත අපි අපේක්ෂා කරන නැත්නම් මහජනයාගේ ප්‍රසාදය ලබන දේශපාලන සංස්කෘතියක් ගොඩනගන්න දේශපාලන පක්ෂවලට අවස්ථාවක් තිබෙනවා. හැබැයි තවමත් අපිට පේන්නේ නැහැ මේ දේශපාලන පක්ෂ ඒ අනුව ක්‍රියා කරනවා කියලා. මේ අය තවමත් කල්පනා කරන්නේ මම දැක්ක දේශපාලන පක්ෂ කීපයක් ප්‍රකාශ කරලා තිබෙනවා. තමන් මේ දක්වා හිටපු අපේක්ෂකයෝ නැත්නම් මහජන නියෝජිතයෝ ඔවුන්ට නාමෝජනා දෙීමේදී ප්‍රමුඛතාවය ලබා දෙනවා කියලා. අපි දේශපාලන පක්ෂවලට කියන්න කැමති ඔබේ හිටපු මහජන නියෝජිතයෝ වෙන්න පුළුවන්. හැබැයි ඒ අය දූෂිතයෝ නම් ඒ අය පිළිබඳව චෝදනා ලබලා තියෙනවා නම් ඒ අය නැවත වරක් පළාත් පාලනයට එකතු කළොත් ඔබේ දේශපාලන පක්ෂයේ දේශපාලන සිතියමෙන් අතුගෑවිලා යන්න පුළුවන්. මේ පහුගිය කාලේ ආපු දේශපාලන පීඩනයත් එක්ක සමාජ තෙරපුමත් එක්ක දේශපාලන පක්ෂ අසමත් වුණොත් සුදුසු ඇතුල් කරන්න ඔවුන්ගේ දේශපාලන පක්ෂ මේ මැතිවරණ සිතියමෙන් ඉවත් වෙන්න පුළුවන්. බරපතල අවධානමක් දේශපාලන පක්ෂවලට තියෙනවා. අපි ඒක අවධාරණය කරන්නට කැමතියි. තාමත් ඔබ හිතන්නේ සම්ප්‍රදායික විනිං හෝස් දාන්න නම්. මොකද දේශපාලන පක්ෂ කියන්නේ අපි විනිං හෝස්ලා දාන්නේ කියලා. හැබැයි විනිං හෝස්ලා දාන්න තාමත් හිතනවා නම් ඒ කියන්නේ ආර්ථික හයිය තියෙන මිනිස්සු ජනතාවගේ හදගැස්ම තේරුම් නොගෙන හැබැයි ආසන සංවිධායකවරයාගේ හදගැස්ම තේරුම් අරගෙන ඒකට වැඩ කරන අය නම් දාන්න හිතන්නේ මේ මැතිවරණයේදී දේශපාලන පක්ෂ කරන ලොකුම මෝඩකම තමයි තමන්ගේ දේශපාලන ඉතිහාසය තුළ. ඒ නිසා තවමත් හිතනවා නම් මේ පළාත් පාලන ආයතනයේ අපේක්ෂකෝ ගල්වැලි ව්‍යාපාරිකෝ දාන්න, පස් ව්‍යාපාරිකෝ දාන්න, කසිප්පු ව්‍යාපාරිකෝ දාන්න, කොන්ත්‍රාත්කරුවෝ දාන්න. ඒක තමයි දේශපාලන පක්ෂ කරන ලොකුම මෝඩකම මේ පළාත් පාලන මැතිවරණයේදී. ඒ නිසා අපි අවධාරණය කරන්නේ මාර්ච් 12 ව්‍යාපාරයේ හැටියට ඔබට අවස්ථාවක් ලැබෙනවා මේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න වගේම මේ මැතිවරණයේදී මහජනයාගේ ප්‍රසාදය දිනා ගන්න ඔබට හැකියාව තිබෙනවා. ඔබ ඉදිරිපත් වෙනවා නම් දේශපාලන පක්ෂයක් හැටියට මෙන්න අපි අපේ පළාත් පාලන මැතිවරණයේ අපි ඉදිරිපත් කරන අපේක්ෂකෝ අපි තෝරන නිර්ණායක මෙන්න මේක කියලා සමාජගත කරන්න අවශ්‍යයි. අපි අවධාරණයෙන් ඉල්ලා සිටින දේශපාලන පක්ෂ සියල්ලටම ඔබ ඔබේ අපේක්ෂකෝ තෝරන නිර්ණායකගේ සමාජයට කියන්න. ලෝකේ සමහර රටවල් පළාත් පාලන මැතිවරණයේදී අපේක්ෂකෝ තෝරන්නේ ඒ කොට්ටාසවල තමන්ගේ පක්ෂයේ සාකා සමිතිවල සමාජිකයෝ. අපේ කොට්ටාසෙන් යන්න ඕනේ කොයි අපේක්ෂකයාද කියලා පක්ෂයේ සමාජිකයෝ තමයි තීන්දුව කරන්නේ. නමුත් අපේ රටේ අවාසනාවකට මේ සියල්ල තීන්දුව කරන්නේ දේශපාලන පක්ෂ නායකත්වයේ සහ ආසන සංවිධායකවරයා. හැබැයි ඔවුන්ට මේ මැතිවරණයේදී මේක වෙනස් කරන්න පුළුවන්. ඔවුන්ට පුළුවන්
මෙන්න අපි තෝරන නිර්ණායක කියලා රටට ඉදිරිපත් කරන්න. ඒ වගේම අපේ නදිෂානි මහත්මිය කිව්වා වගේ වත්කම් බැරකම් ප්‍රකාශ මේ මැතිවරණයේ නාම යෝජනා දෙන එකත් සමගම බාර දෙන්න උන්ට පුළුවන්කම තියෙනවා. තමන්ගේ පක්ෂයේ අපේක්ෂකයන්ගේ වත්කම් බැරකම් ප්‍රකාශ තමන්ගේ වෙබ් අඩවියේ ප්‍රසිද්ධියටපත් කරන්න පුළුවන් නම් එහෙම නැත්නම් ඒ අපේක්ෂකයාගේ වෙබ් අඩවිය ප්‍රසිද්ධ කරන්න කියලා ඔහුට බලපෑම් කරන්න පුළුවන්. නැත්නම් ඔහුට උපදෙස් දෙන්න පුළුවන් නම් ඒ වත්කම් බැරකම් ප්‍රකාශ එකතු කරලා මාර්ග 12 ව්‍යාපාරයට ලබලා දෙනවා නම් අපිත් සූදානම් මේවා සමාජගත කරන්න. එවැනි දේශපාලනයේ වෙනසක් හැරවුමක් කරන්න පුළුවන් දේශපාලන පක්ෂ වලට විතරයි මේ පළාත් පාලන මැතිවරණයේදී ජයග්‍රහණය කරන්න පුළුවන්. අවාසනාවකට අපේ රටේ ඡන්දදායකයන්ට තෝරා ගැනීම හරි අඩුයි. අපේක්ෂකව තෝරා ගැනීම ඉඩක් ඇත්තෙම නැහැ. හැබැයි පක්ෂයේ තෝරා ගැනීමට ඉඩකඩ තිබෙනවා. ඒ නිසා තියෙන පක්ෂ අතරේ තමයි දේශපාලන පක්ෂ වලට ඡන්දදායකයන්ට දෝලණය වෙන්න වෙලා තියෙන්නේ. හැබැයි මේ මැතිවරණයේදී ඡන්දදායකයෝ යම් පණිවිඩයක් ලබා දෙයි දේශපාලන පක්ෂ වලට ඔබ අසමත් වුණොත් හරි අය ලයිස්තුවට ගේන්න. ඔබේ දේශපාලන සිතියමෙන් අයින් වෙනවා විතරක් නෙමෙයි මේ බොහෝ දෙනාගේ අප තැම්පත් මේවර රාජසන්තක වීමේ අවදානමක් තියෙනවා. මේ සියල්ල පිළිබඳව මේ ඉදිරි සුමාන දෙක ඇතුළත මේ දේශපාලන පක්ෂ කටයුතු කරන ආකාරය අනුව මේ කාරණා තීන්දුව වෙන්න පුළුවන්. අපි මේ වෙනකොට මාර්ග 12 ව්‍යාපාරයේ හැටියට ප්‍රධාන ධාරාවේ දේශපාලන පක්ෂ සියල්ලගෙන්ම අපි ඉල්ලලා තියෙනවා. අපිට අවස්ථාවක් ලබා දෙන්න කියලා මාර්ග 12 ව්‍යාපාරයේ හැටියට මේ පිළිබඳව දේශපාලන පක්ෂත් එක්ක සාකච්ඡා කරන්න. අපි ඒ සාකච්ඡාවල ඔවුන්ට අවධාරණය කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ඉදිරි මැතිවරණයේදී කොහොමද නාම යෝජනා දෙන්න ඕනේ ඒ නිර්ණායක සමාජගත කරන්න කියන කාරණේ. ඉතින් අපි විශ්වාස කරනවා මේ පිළිබඳව අපේ යෝජනා අපේ අදහස් දේශපාලන පක්ෂ සැලකිල්ලට ගනී කියලා මැතිවරණයේ ප්‍රමාද වීම මැතිවරණය සම්බන්ධයෙන් තියෙන වෙනත් කාරණා ගණනාවක් මේ මොහොතේ ඊටාම තීරණාත්මකව තිබෙනවා. නමුත් අපි මේ මාධ්‍ය සාකච්ඡාවේ ප්‍රධාන ඉලක්කය බවට පත් කරලා තියෙන්නේ මේ මැතිවරණ තිබ්බට වැඩක් නැහැ මේ ලංකාව මැතිවරණ සිටියමේ පළාත් පාලන අවුරුදු 4කට සැරයක් පළාත් සභා අවුරුදු 5කට සැරයක් පාර්ලිමේන්තු සහ ජනාධිපතිවරණ අවුරුදු 5කට සැරයක් තියන්න නියමිතයි. ඒ කියන්නේ අවුරුදු 5කට මැතිවරණ 4ක් අපි තියෙනවා. හැබැයි අපි මේ කියනවා මේ අපි තියන්න යන්නේ 75 වෙනි මැතිවරණේ ප්‍රජාතන්ත්‍රවාදී සාපේක්ෂාර්ථයෙන් ප්‍රජාතන්ත්‍රවාදීව මැතිවරණ තියෙනවා. හැබැයි අපේ රට අද බරපතල ආර්ථික අගාධයකට ගිහිල්ලා තියෙන්නේ. මේවා ස්වභාවික විපත් නෙමෙයි. මේවා මිනිස්සු විසින් ඇති කරපු විපත්. අපි පත් කරපු පාලකෝ විසින් ඇති කරපු විපත්. ඒ නිසා ඔවුන් තමන් අපේ රටේ ජනතාවගේ මුදල් ටික කළමනාකරණය කරන්නට අසමත් වීම නිසා ඇතිවෙච්ච අර්බුදවල අපි ඉන්නේ. ඒ නිසා මේ මැතිවරණය ඔවුන්ට ඒක වෙනස් කරන්න අවස්ථාවක් තිබෙනවා. පාලකයෝ සහ ආර්ථිකය අතර නැත්නම් දේශපාලනය සහ ආර්ථිකය අතර ඉතා සමීප සබැඳියාවක් තියෙන. ඒ නිසා අපි අවධාරණය කරන්නේ අපිට නාමිකව මැතිවරණ තියලා වැඩක් නැහැ. අපි අසමත් වෙලා තියෙන එකයි. අපිට නාමිකව මැතිවරණ තියෙනවා. ඒවා අපි නිරීක්ෂණයත් කරනවා. හැබැයි අවසානයේදී අපි තෝරාපත් කරගන්න සභිකයෝ නැත්නම් මහජන නියෝජිතයෝ අපිව නියෝජනය කරන්න අසමත් වෙනවා. ජනතා අභිලාෂය නියෝජනය කරන්නේ නැහැ. ජනතාව බාර දෙන වැඩේ කරන්නේ නැහැ. පාර්ලිමේන්තුවට ගිහිල්ලා අපි අපේක්ෂා කරන වැඩේ ඔවුන් කරන්නේ නැහැ. ජනාධිපතිවරයා හැටියට ඔවුන්ගෙන් අපි අපේක්ෂා කරන දේ ඔවුන් කරන්නේ නැහැ. පළාත් පාලනයේත් එහෙමයි. ඒ නිසා මැතිවරණ නාමිකෝ තියලා වැඩක් නැහැ. ඒක වෙනස් කරන්න නම් දේශපාලන පක්ෂ හරි මිනිස්සු තරඟයට ඉදිරිපත් කරන්න ඕනේ. හරි මිනිස්සු තරඟයට ඉදිරිපත් කරන්න ඕනේ. අවසානයේදී ඡන්දදායකයන්ට තමයි චෝදනා වෙල්ල කරන්නේ මේ බොහෝ දේශපාලන පක්ෂ අපි දැක්ක පහුගිය මාසවලත් ඒ කාරණේ ඒ විදිහටම කියනවා. අපිව පත් කළේ ජනතාව වෙන ජනතාවත් වක් කියන්න ඕනේ කියලා. අපි ජනතාවට කියන්නේ අවධාරණය කරන්නේ මේ සෙල්ලමට තවත් අපි ඉඩ දෙන්න බෑ. නිසා ඉදිරි මැතිවරණයේදී අපි දේශපාලනිකව සවිඥානිකව අපේ ඡන්දය පාවිච්චි කරන්න ඕනේ. මාර්ග 12 ව්‍යාපාරයේ හැටියට අපි ඒකට ස්කෝ කාඩ් එකක් හදලා තියෙනවා. ඡන්දදායකයා කොහොමද තමන්ගේ අපේක්ෂකයා මැනලා බලන්නේ කියලා. දැන් මේ පාර අපිට සිද්ධ වෙන්නේ අපේක්ෂකව තෝරන්න බැරි හින්දා අපිට මැනලා බලන්න වෙන්නේ දේශපාලන පක්ෂේ කැමැත්තෙන් හෝ අකමැත්තෙන්. නිසා අපි මේ රටේ පුරවැසියාට කියන්නේ ඔබ ඡන්දේ පාවිච්චි කරන්න කලින් ඔබ හිතලා බලන්න ඔබේ නිර්ණායක වලට අනුව ඔබ අද පත් වෙලා තියෙන තත්වයට අනුව මේ තත්වයෙන් ගොඩ ගන්න කාටද හැකියාව තිබෙන්නේ? කවුද අපි මතු කරන අල්ලස දූෂණය අකාර්යක්ෂමතාවයට වග කියන්න ඕනේ? ඒ පක්ෂය අයින් කළා B පක්ෂය ගේනවද?
ඒ පක්ෂයයි B පක්ෂයයි අයින් කළා C පක්ෂය ගේනවද නැත්නම් ඒ සමාජ තෙරපුම දේශපාලන පක්ෂ වලට ලබා දෙනවද කියලා. හරි මිනිස්සු ලයිස්තු වලට ගේන ඒ බලපෑම කරනවද කියලා. නිසා අපි මේ මැතිවරණයේදී අපි විශ්වාස කරනවා මේ රටේ ඡන්දදායකයා බුද්ධිමත්ව කටයුතු කරයි කියලා. අපි ඒ නිසා දේශපාලන පක්ෂ වලට නැවත ආරාධනා කරනවා, ඉල්ලා සිටිනවා, ආයාචනය කරනවා මේ මැතිවරණයේදී කරුණා කළා මේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න මේ පළාත් පාලනයට ගැළපෙන පිරිස් ආසන සංවිධායකට ඕන හැටියට පක්ෂ නායකයට ඕන හැටියට නෙමෙයි මේ දෙගොල්ලන්ගේම අදහස් අරගෙන මේ රටේ පුරවැසියා නියෝජනය කරන්න පුළුවන් පුරවැසියාගේ විශ්වාසය දිනා ගන්න පුළුවන් පිරිස් තමන්ගේ ලයිස්ට් වලට ඇතුළත් කරන්න කටයුතු කරන්නට කියලා. බොහොම ස්තුතියි. මම නදීෂානි පෙරේරා මාර්තු 12 මෙහෙයුම් කමිටු සමාජික සහ ට්‍රාන්ස්පරන්සි ඉන්ටර්නැෂනල් ශ්‍රී ලංකා ආයතනයේ විධායක අධ්‍යක්ෂ. අපේ රට මේ පත්වලා තියෙන තත්ත්වය ගැන අමුතුවෙන් කියන්න අවශ්‍ය නැහැ ජනතාවට. නමුත් අපේ රට ආර්ථිකයට අපේ රටේ මේ සමාජයට මේ වෙච්ච දෙයට වගකිව යුත්තේ මේකට හේතුව හැටියට ගිය වසරේම ජනතාව යම්කිසි දෙයක් අවබෝධ කරගත්තා. මේක වළක්වන්න බැරි සුනාමියක් වගේ දෙයක් නිසා ව්‍යසනයක් නිසා වෙච්ච අගතියක් නෙමෙයි කියන එක. මේකට හේතුව ආණ්ඩුකරණයේ ගැටලුවක් බව. මේකට හේතුව අපේ රට වැටීමට හේතුව අපේ රට වෙලාගෙන තියෙන දූෂණය වංශාව කියන එක. අපේ රටේ පොදු දේපල වලට වෙන නාස්තිය කියන එක. අපේ රටේ තීන්දුව తీරන ගැනීමේදී රට ගැන හිතන්නේ නැතුව පටු දූෂිත අරමුණු එහෙම නැත්නම් දේශපාලනික අරමුණු උදෙසා తీරන ගැනීම කියන එක ජනතාව තීරුම් ගත්තා. ඒ නිසාම තමයි මෙතෙක් නොවූ විදිහට ජනතාව එක්රැස්ුනේ අපිට වෙනසක් ඕනේ කියලා. අපිට සිස්ටම් චේන්ජ් එකක් ඕනේ කියලා. මොකද ජනතාව තේරුම් ගත්තා මෙතනදී ඍජු සම්බන්ධයක් තියෙනවා. අපිට අපේ රට නැවත ගොඩ ගන්න නම් අපිට අපේ ආර්ථිකය නැවත නගා සිටවන්න නම් අපිට ඒ තීන්දුව తీරන ගන්න තැන්වල පිරිසිදු පුද්ගලයන් අවශ්‍යයි. කියන්නේ දූෂණයට යොමු නොවන ඇත්තටම සුපලිපන් කියන ඉන්ටග්‍රිටි තියෙන පුද්ගලයන් අවශ්‍යයි. රට වෙනුවෙන් තීරණ ගන්න පුද්ගලයන් අවශ්‍යයි කියන එක. මොකද ජනතාව මේ ප්‍රජාතන්ත්‍රවාදී රටක කරන්නේ ජනතා මතයට පුද්ගලයන්ට අපි රට බාර දෙනවා. අපි වෙනුවෙන් මේ රට ඉදිරියට ගෙනියන තීරණ ගන්න සංවර්ධනය කරන්න කියලා. ඒ තීරණ ගන්න තැන්වල ඒ දේ රට වෙනුවෙන් වෙන්නේ නැත්තම් එතනදී තමයි රටට මේ දේ වෙන්නේ කියලා. එහෙමනම් අපිට තේරෙනවා ආණ්ඩුකරණය සහ අපේ ආර්ථිකය මේ අවස්ථාවේ අපිට තියෙන ලොකුම අභියෝගය ආර්ථිකය නගා සිටවලා අපේ ජන ජීවිතය නගා සිටවලා මේ දැන් ජීවිත නැතිවන තත්ත්වයකට කන්න බොන නැති තත්ත්වයකට පාසල් යන දරුවන්ගෙන් එක්කෙනෙක්ට පාසල් යන අනිත් ළමයව ගෙදර තියාගන්න සිදුවන තත්ත්වයට රට පත්වීම සම්බන්ධයෙන් මේ තීරණ ගැනීමේදී අපිට කවුද ආණ්ඩුකරණය කරන්නේ කවුද තීන්දුව తీරන ගන්න තැන්වල ඉන්නේ කියන එක. එහෙමනම් පිරිසිදු ආණ්ඩුකරණයක් සඳහා ජනතාවට ලැබෙන අවස්ථාව තමයි ඡන්දය කියන එක. අපි මේ අවස්ථාවේදී මාතු 12 ව්‍යාපාරයේ හැටියට දේශපාලන පක්ෂවලට කියා සිටිනවා. ජනතාව බලා සිටිනවා. අපේ රටේ ජනතාව විතරක් නෙමෙයි ජාත්‍යන්තරයෙන් උත් බලා සිටිනවා. මොකද අපි දන්නවා විදේශ ආයෝජකයන් අපිට ඕනි කියනවා. නමුත් ඔවුන් පවා රටකට එන්නේ විශ්වාසනීය පිරිසක් රට පාලනය කරනවා නම් ජනතාව තම ආණ්ඩුකරණය කරන පුද්ගලයන් ගැන තියෙන විශ්වාසය කඩ වෙලා නම් කලකිරිලා නම් එතනදී රට කැඩෙන. ඒ රට ඉදිරියට ගෙනියන්න බෑ. ඒ නිසා මේ අවස්ථාවේදී දේශපාලන පක්ෂවලට අභියෝගයක් තියෙනවා. ඔබ පෙන්නන්න මේ පළවෙනියෙන්ම එන මේ ඡන්දයේදී මේ විශේෂණයෙන් පස්සේ ඔබ ඒ වෙනසට සූදානම් කියලා. හැබැයි ඒක කටින් කියලා වැඩක් නැහැ. ඒකට යම්කිසි වෙනසක් කරන්න ඕනේ. මෙවර ඔබ නාම යෝජනා ලබා දෙනකොට මොනවද අනුගමනය කරන නිර්ණායක කියන එක ජනගත කරන්න. ජනතාවට කියන්න.
මොකද ඒ නිර්ණායක ගැන ලොකු ගැටලුවක් තියෙනවා. මොකද අපිට නාම යෝජනා ලබා දී තිබෙන පුද්ගලයන් බැලුවම අපිට හිතා ගන්න බෑ මොන නිර්ණායකයක් හැටියටද පහුගිය වසරවලදී මේ යාම් යෝජනා දුන්නේ පටු දේශපාලන අරමුණු වලටද? එහෙම නැත්නම් පක්ෂයේ වැඩියෙන්ම මුදල් ගෙන පුද්ගලයාටද දුන්නේ? තමාගේ යම්කිසි අරමුණකටද? තමාගේ හොරකම් වලට උදව් වන පුද්ගලයන්ටද ඡන්ද නාම යෝජනා දුන්නේ කියන එක. නමුත් මෙවර ඔබට කරන්න පුළුවන් පළවෙනිම දෙයක් තමයි පැහැදිලි නිර්ණායක පාවිච්චි කරන්න. අපි මාර්තු 12 ව්‍යාපාරී නිර්ණායක ගැන නිශාන්ත මහතා කිව්වා. දූෂණ අල්ලස් දූෂණ චෝදනා නැති යම්කිසි සමාජයට වැඩක් කරලා කියලා ඔප්පු කරලා තියෙන. අනිත් එක තමයි මේ කාර්යභාරය කරන්න අවශ්‍ය යම්කිසි ඒ සුසුස්කමක් තියෙන සහ අපරාධ වගේ වැරදි වලට යොමු නොවන ඒ නීති විරෝධී ක්‍රියාමාර්ගවල යොමු නොවන මේ වගේ නිර්ණායක ඉතාමත්ම වැදගත් වෙනවා. මේවා සමාජගත කරන්න ඒවා අනුගමනය කළාද කියලා ඒතර ජනතාවට බලන්න පුළුවන්. ඊට අමතරව අපි මේ රට වැටී තිබෙන අවස්ථාව සලකා බලා එතනින් එහාට යන්න කියලා අභියෝග කරනවා සියලුම දේශපාලන පක්ෂවලට. එක ක්‍රමයක් තමයි වත්කම් බැරකම් ප්‍රකාශ. ඒක යම්කිසි මෙවලමක් ලෝකයේ පිළිගත් මෙවලමක් මේ දේශපාලනයේ සිදුවන දූෂණ සම්බන්ධයෙන් යම්කිසි විදිහකට වගවීමක් ක්‍රියාත්මක කරන්න පුළුවන් මෙවලමක් තමයි මේ අල්ලස් සමාවෙන මේ වත්කම් බැරකම් ප්‍රකාශ කියන්නේ. එතකොට අපි මෙතනදී කියා සිටිනවා මාර්තු 12 ව්‍යාපාරයේ හැටියට මේවර ඡන්දයේදී සියලුම නාම යෝජනාව ඉදිරිපත් කරන පුද්ගලයන්ගේ නාම යෝජනාව සමගම ඔවුන්ගේ වත්කම් බැරකම් ප්‍රකාශ ලබා දෙන්න ඕනේ, ජනගත කරන්න ඕනේ. දේශපාලන පක්ෂත් ඒ වත්කම් බැරකම් ප්‍රකාශ ජනතාවට ඉදිරිපත් කරන්න ඕනේ. මේක අමාරු දෙයක් නෙමෙයි. ඔබගේ වෙබ් අඩවි හරහා ඔබගේ සමාජ මාධ්‍ය හරහා අප සමගත් ඒ වගේ අපේ වෙබ් අඩවි හරහා ඔබට ඒ පහසුකම ලබා ගන්න පුළුවන් ඔබගේ වත්කම් බැරකම් ප්‍රකාශ. මොකද ඔබ මෙතනදී ජනවරමක් ඉල්ලා සිටින්නේ අපේ රටේ මේ ඉතිරි වෙලා තියෙන පොදු දේපල ටික සම්බන්ධයෙන් ඉතා වටිනා තීන්දුව తీරන අපේ දූ දරුවන්ට බලපාන අපේ රටේ අනාගතයට බලපාන තීන්දුව తీරන ගන්න ඔබ එතරම්ට එන්නයි වරම ඉල්ලන්නේ. ඒ නිසා යම්කිසි පෞද්ගලික කැපකිරීමක් කරලා ඔබගේ වත්කම් බැරකම් ප්‍රකාශ ප්‍රසිද්ධියට පත් කිරීමෙන් කියන්නේ මම එන්නේ හොරකම් කරන්නේ නෙමෙයි. මෙන්න මට මෙච්චරයි වත්කම් තියෙද්දි එන්න ඔබ අවුරුද්දකින් දෙකකින් බලන්න මගේ වත්කම් වැඩි වෙලා තියෙනවද කියලා 아무තු විදිහකට. ඒකයි කියන පණිවිඩය. දේශපාලන පක්ෂ අපි බලමු මොන පක්ෂයේද මෙන්න මේ කැපවීම මේ අභියෝගය බාර ගන්න කියලා වෙනස් වන්න. දෙවනුව මැතිවරණ ප්‍රචාරණ වියදම් කියන්නේ දූෂණය පටන් ගන්න තැනක්. මොකද මැතිවරණ ප්‍රචාරණ වියදම් සඳහා බෙහෙවින් මුදල් යොදන සමහර පාර්ශව තියෙනවා. ආයතන වෙන්න පුළුවන්, පුද්ගලයන් වෙන්න පුළුවන්. ඒකට හේතුව ඒ පුද්ගලයන් පත් වුණාට පස්සේ අපිට අවශ්‍ය දේ කරගන්න පුළුවන් වෙන්න කියලා. ඒ නිසා ඒ වගේම තමයි මැතිවරණ ප්‍රචාරණ සම්බන්ධයෙන් විනිවිද භාවයක් නැතිකොට අපි දන්නේ සමහර පුද්ගලයන් බොහෝ සෙයින් වියදම් කරනවා. නමුත් සමහර පිරිසුදු පුද්ගලයෙක්ට හොරකම් නොකර පුද්ගලයෙක්ට බැරි වෙනවා ඒ තරමට ප්‍රචාරයත් එක්ක යම්කිසි තරගයකට යන්න. මේ සියලුම ගැටලු හින්දා තමයි මේ දවස්වල අපි දිගින් දිගටම කියා සිටියේ මැතිවරණ ප්‍රචාරණ වියදම් නියාමනයක් මේ රටට අවශ්‍යයි, නියාමනය කරන නීතියක් කියලා. ඒ සඳහා දැන් මේ අවුරුදු මේ 75 වෙනි මැතිවරණ එන අවස්ථාවේදී පළමු වරට නීති කෙටුම්පතක් ඇවිල්ලා තියෙනවා. නමුත් ඒකේ බොහෝ අඩුපාඩු තියෙනවා. ඒ කෙටුම්පත මේ වෙලාවේදී ඉදිරියට යන අවස්ථාවේදී යම් කිසි දෙයක් ඒ නීතිය අවශ්‍ය නැහැ. මේ මොහොතේදී මේ මැතිවරණයේදී යම් කිසි දෙයක් දේශපාලන පක්ෂ සහ ඉදිරියට එන්න ඉන්න නාම යෝජනා ලඳන ඒ කට්ටියට කරන්න පුළුවන්. ඒ තමයි මැතිවරණ දේශපාලන පක්ෂ හැටියට කරන්න පුළුවන් දෙයක් තමයි ඔබගේ මේ මැතිවරණය සඳහා ඔබට මුදල් ලැබෙන ක්‍රම සහ ඔබ කරන වියදම් ජනගත කරන්න. ඔබගේ වෙබ් අඩවි සඳහා පෙන්වන්න. කවුද මුදල් දුන්නේ, කොහොමද අපිට හම්බුනේ, මොනවා සඳහාද වියදම් කළේ. අපි යම්කිසි විදිහකට අපිට එතනින් බලන්න පුළුවන් මේ පොදු දේපල අවභාවිතාවක් සිදු වෙනවාද. මොකද මැතිවරණයේදී වෙන ලොකු
නාස්තියක් සහ නීති විරෝධී දෙයක් තමයි මේ රාජ්‍ය දේපල අවභාවිතය. කිසි විටක බලයේ ඉන්න කට්ටියට අයිතියක් නැහැ. තමාගේ මැතිවරණ ප්‍රචාරණය සඳහා මිනිස්සුන්ගේ අපේ සල්ලි එහෙම නැත්නම් අපේ වත්කම් පාවිච්චි කරන්න. මේ දේවල් නොවෙනවා කියන යම්කිසි පණිවිඩයක් දෙන්න පුළුවන් අර මැතිවරණ වියදම් යම්කිසි විදිහකට ඔබ ජනගත කළොත්. මේ ඉල්ලීම් දෙක එහෙම නැත්නම් මේ අභියෝග දෙක අපි ඉදිරිපත් කරනවා දේශපාලන පක්ෂ සඳහා ඒ වගේම නියෝජිතයන් සඳහා මේ සැරේ එන්න ඡන්දයට එන ඒ වගේම ජනතාවගෙන් ඉල්ලා සිටිනවා මේක අපේ අනාගතයේ දූ දරුවන් සම්බන්ධයෙන් අපි ඒ ඉල්ලපු වෙනසට අපිට ලැබෙන පළවෙනි අවස්ථාවක් මේ සැරේවත් අපි වෙනස් වෙමු. මොකද අපි ඉගෙන ගත්ත අපි බත්පතට දරුවට ලැබෙන රස්සාවට හාල් කිලෝවට ඡන්දි දුන්නා. නමුත් අන්තිමට එදා ඒ පොඩි දෙයක් අපිට ලැබෙන්නේ නැති නමුත් අද අපි ඊට වඩා අන්ත අසරණ අගාධයකට පත් වුණා. ඉතින් අපිට රට වෙනසෙනකොට අපේ පවුලකට රැකෙන්න බෑ. කිසි විටකත්. ඒ හින්දා මේ සැරේ අපි රට වෙනුවෙන් හිතලා ඡන්දේ පාවිච්චි කරමු. අපි පිරිසිදු දේශපාලනය සඳහා අපි ඡන්දදායකයන් හැටියට නිවැරදි විදිහට ඡන්දේ පාවිච්චි කරමු. බොහොම ස්තුතියි. විශේෂයෙන් මේ වෙලාවේ අපි කැමති අපේ සමාජයට අපේ ජනතාවට අපේ දේශපාලඥයන්ට පණිවිඩයක් ඉදිරිපත් කරන්න මේ මොහොත අපේ ගමේ නගරේ ඡන්දයට අපි ලෑස්ති වෙන්නේ. එතකොට අපේ පක්ෂවල ලේකම්වරුන්ට ඒ වගේම ආසන සංවිධායකවරුන්ට ඒ වගේම නාම යෝජනා තේරීම් කමිටු සමාජිකයින්ට අපි කියනවා ඔබට මේ වෙලාවේ බලවත් වගකීමක් පැවරලා තියෙනවා. ඒක නිකන් අර හංසෙක්ගේ භූමිකාව දියෙන් කිරිවෙන් කරගන්නා වගේ භූමිකාවක් ඔබට කරන්න තිබෙනවා. විශේෂයෙන්ම මාර්තු 12 ව්‍යාපාරය දිගින් දිගටම 2015 ඉඳලා යෝජනා කරපු නිර්ණායක ප්‍රමාණයක් තියෙනවා. ඒ නිර්ණායක පිළිබඳව යම්කිසි අදහසක් මේ වෙලාව ඉදිරිපත් කරන්න කැමතියි මම. විශේෂයෙන්ම මේ වෙලාවේ අපේ පළාත් පාලන මැතිවරණය ගමේ සංවර්ධනය සඳහා සකස් වුණු මැතිවරණය ඒ වගේම ගමේ යහපත වෙනුවෙන් ගමේ මිනිස්සු ඉදිරිපත් වෙන ඡන්දයක් නොවන ඡන්දයක් විදිහට තමයි මේක දකින්නේ. නමුත් ඇත්ත වශයෙන්ම මේ වෙලාවේ අපේ අපේක්ෂකයන් තෝරා ගැනීමේදී නාම යෝජනා කමිටු විශේෂයෙන්ම නිර්ණායක කෙරෙහි අවධානය යොමු කළ යුතුයි. විශේෂයෙන්ම අපරාධ වරදක් හෝ එහෙම නැත්නම් ඒ වරදට අත්හිටු සිරදඬුවමක් ලැබූ එහෙම නැත්නම් ඒකට නිශ්චිතවම වගකීම ගත යුතුයයි හැඟෙන කෙනෙකු කිසි විටකත් මේ සඳහා පත් කරන්න එපා කියන ඉල්ලීම අපේ තියෙනවා. ඒ වගේම අල්ලස් දූෂණ වංචා වරදකරුවෙක් හෝ එවැනි කාරණාවක් සම්බන්ධව යම්කිසි චෝදනාවක් ලැබලා ඒ පිළිබඳව සමාජය තුළ යම්කිසි විදියක කතිකාවක් නිර්මාණය වුණු කෙනෙක් මේ වලට එකතු කරගන්න එපා කියන අදහස අපි කියනවා. ඒ වගේම මත්ද්‍රව්‍ය, මත්පැන්, ඒ වගේම කැසිනෝ, ගණිකා වෘත්ති වැනි සමාජයට අහිතකර ව්‍යාපාරවල යෙදෙන පුද්ගලයෝ මේ වැඩේට එකතු කරගන්න එපා කියනවා. ඒ වගේම අපි කියනවා දේශපාලන බලය අනිසි ලෙස භාවිතා නොකළ අය මේකට එකතු කරගන්න කියලා. විශේෂයෙන්ම රජයත් එක්කලා වෙනත් ව්‍යාපාර හා ගිවිසුම් අත්සන් කරලා හානිකර දේවල් කරන ඒ තමන්ගේ බලය අනිසි ලෙස යොදා ගන්න පුද්ගලයෝ මේකට එකතු කරගන්න එපා කියන පණිවිඩය දෙනවා. ඒ වගේම යම්කිසි විදියකින් මේ ජීව ආධාරක පද්ධතියට නැත්නම් පරිසරයට හානි කරන විවිධ ව්‍යාපාරවල යෙදෙන අය ඉන්නවා. එවැනි අයට මේ අවස්ථාවේදී නාම යෝජනා දෙන්නට එපා කියන ඒ පණිවිඩය අපි කියන්න ලෑස්තියි. ඒ වගේම නාම යෝජනා ලබන අපේක්ෂකයා විශේෂයෙන් මේ පළාත් පාලන මැතිවරණයේදී ඔහු තමන්ගේ ජනතාවත් එක්කලා හුඟක් සමීප කෙනෙක් වෙන්නට ඕනේ. ඒ ප්‍රදේශයේ කෙනෙක් වෙන්නට ඕනේ. ඔවුන්ට ජනතාවට ඔහු හෝ ඇය හමු වෙන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේම චරිතවත් බව ඔවුන්ගේ සමාජය තුළ පිළිගැනීමක් ඇති යහපත් පුද්ගලයෙකු විදිහට අපි ඒ වගේ කෙනෙක් තමයි මේකට නැත්තම් තැනැත්තියක් තමයි ඒ සඳහා යෝජනා කරන්නට ඕනේ. නාම යෝජනා ලබා දෙන්න ඕනේ කියන යෝජනා මේ මොහොතේ කරනවා. ඒ වගේම අපි සමස්තයක් විදිහට කියනවා මේ නාම යෝජනා ලබා දීමේදී තරුණයන්ට සහ කාන්තාවන්ට යම්කිසි සාධාරණ ප්‍රතිශතයකින් ඒ අවස්ථාව ලබා දෙන්න කියලා. එහෙමනම් මිත්‍රවරුනි මේ වෙලාවේදී අපිට කියන්න වෙනවා මේ රටේ ඡන්ද දායකින්ටත් යම්කිසි වගකීමක් තියෙනවා. මේ විදිහට නාම යෝජනා දීලා අපි බලාපොරොත්තු නොවන කෙනෙක් ආවොතින් ඔවුන් ඡන්දය භාවිතා කරද්දී මේ නිර්ණායක කෙරෙහි විමසිලිමත් වෙමින් නැත්නම් මේ නිර්ණායක සලකා බලමින් ඔවුන් පරාජය කිරීමේ වගකීමක් ජනතාවට තියෙනවා. ඒ නිසා මේ මොහොතේ මේ රටේ මේ මැතිවරණ ක්‍රියාවේ නාම යෝජනා තේරීම් කමිටු වලයට අපි දැඩිව කියා සිටිනවා ඔබට ලොකු අවස්ථාවක් ලැබිලා තියෙනවා 75 වෙනි මැතිවරණය මේ රටේ නිදහසෙන් පස්සේ සහ සර්වජන ඡන්ද මුල්ම අවස්ථාවෙන් පස්සේ 75 වෙනි මැතිවරණය මේ මොහොතේදී ඔබට වගකීමක් තියෙනවා මේ පහුසුගිය කාලේ සිදුණු සියලු දේවල් නැවත යථාවත් කරන්න නැත්නම් ඒ වෙනුවෙන් යම්කිසි වගකීමක් අරගෙන මේ රටේ පිරිසුදු දේශපාලන සංස්කෘතිය සහ පෙනී සිටින්න ඒ නිසා මේ නිර්ණායක අනුගමනය කරන්න කියන පණිවිඩය දෙමින් නිහඬ වෙනවා.
එහෙමනම් අපි මීළඟට වෙනත් වත්කම් බැරකම් සහ මේ නිර්ණායක සලකා බැලීමේදී වගකිය යුතු තවත් කාරණා කීපයක් තියෙනවා. ඒ පිළිබඳව කතා කරන්න නදීශානි පෙරේරා මහත්මයාට අවස්ථාව සැලසෙමු. මැතිවරණ කොමිසමේ සම්මුතියන් ප්‍රශ්න තියෙනවා කියනවා මේ කාරණාත් එක්ක යම් කිසි ආකාරයක මැතිවරණේ කල්ගියොත් ඔබතුමාලා ගන්න පියවර මොනවද? මම හිතන්නේ මාර්තු 12 ව්‍යාපාරයේ පිටිපස්සේ ඉන්න බොහෝ අය මැතිවරණ නිරීක්ෂණයට සම්බන්ධයි. ඒ ආයතන හැටියට අපි දැන්ටමත් ඊට අදාළ ක්‍රියාමාර්ග ගනිමින් තියෙනවා. මාර්තු 12 ව්‍යාපාරයේ හැටියටත් අපි පොදු මතයක ඉන්නේ මැතිවරණයේ ජනතාවගේ ඡන්දායිතිය පැහැරගන්න ආණ්ඩුව කටයුතු කරනවා නම් ආණ්ඩුව ඕනෑම පාර්ශවයක් කටයුතු කරනවා නම් ඊට එරෙහිව ගත හැකි නීතිමය රාමුව තුල ගත හැකි සියලු ක්‍රියාමාර්ග ගන්න මාර්තු 12 ව්‍යාපාරයේ පසුබට වෙන්නේ නැහැ. දැන්ටමත් අපි මෙහෙයුම් කණ්ඩු සමාජිකයෝ හැටියට අපි නියෝජනය කරන ආයතන හැටියට ඒ සඳහා විවිධ ක්‍රියාමාර්ග ගනිමින් තිබෙනවා. නමුත් අපි සාමූහිකවත් මේ සම්බන්ධයෙන් එක මතයක තමයි ඉන්නේ. කිසිසේත්ම ජනතාවගේ ඡන්දායිතිය පැහැර ගන්නට අපි ඉඩකඩ ලබා දෙන්න සූදානම් නැහැ. එතකම මැතිවරණ ප්‍රකාශයට පත් කර තිබෙන අවස්ථාවක ජනාධිපතිවරයාට බලයක් තිබෙනවාද කොමිසමේ සමාජිකයන් කැඳවන්නට දේශපාලන පක්ෂයන් නියෝජනය කරන පුද්ගලයෙක් නිසා ඒ නීතිමය තත්ත්වය සහ ඒ සම්බන්ධව අදහස මම හිතන්නේ මේ ඒවා ගැන අදහස් දක්වන්න පුළුවන්. එතකොට අර අපේ මේන් ફોකස් එකෙන් එළියට යයි කියලා අපිට පොඩි බයක් තියෙනවා. මොකද අපි අද ඇත්තටම උත්සාහ කරන්නේ මේ අපේක්ෂකව හරියට දාන එක. මේ මොනවා කළත් වැඩක් නැහැ. දේශපාලන පක්ෂ අසමත් වුණොත් හරි මිනිස්සු ටික ලයිස්තුවට ගේන්න. ඒක ගැන ඊතරම් සංවේදී භාවයක් තියෙන බවකුත් තාමත් පේන්නේ නැහැ. ඉතින් අපි ඒක සඳහා තමයි අපේ ફોකස් එක තියෙන්නේ. මම හිතන්නේ මේ කාරණේ සම්බන්ධයෙන් පැට්‍රෝල් සංවිධානයේ හැටියට අපි අපේ ස්ථාවරේ ප්‍රකාශ කරලා තියෙන්නේ. මීට පෙර ආතුව අවශ්‍ය නම් පස්සේ වෙනම එක දෙන්න පුළුවන්. ඔයත් එක්කනේ අපතුමාලක ණය යෝජනා භාරදීම සම්බන්ධව කාන්තා නියෝජන සම්බන්ධව කතා කරලා දැක්ක ගියේ පාර මැතිවරණ තුලදී කාන්තා නියෝජනයේ නම් කරාට කාන්තාවන් ලංකාවේ බහුතරේ කාන්තා සමුදායක කාන්තාවන් ඡන්ද ලබා දීම සම්බන්ධව යම් ප්‍රශ්නයක් තිබෙනවාද නැත්නම් ඒ පත් කරන ණය යෝජනාව සඳහන් වන කාන්තාවන්ගේ සුදුසුකම් වල ප්‍රශ්නයක් තිබෙනවා මේ සම්බන්ධව අවධානය යොමු වෙලා තිබෙනවා. මම හිතන්නේ ඒක පිළිබඳ කිසිදු ගැටලුවක් නැහැ. පනත ඊටාම පැහැදිලිව තියෙනවා. නාම යෝජනා ලබා දීමේදී 10%ක් තරඟ කරන ලයිස්තුවට ලබා දෙන්නට ඕනේ. 50%ක් දෙවෙනි ලයිස්තුවට ලබා දෙන්නට ඕනේ. මේ ලයිස්තු දෙකට 10%ක් තරඟ කරන ලයිස්තුවටත් 50%ක් දෙවන ලයිස්තුවට අතිරේක ලයිස්තුවට ඇතුල් කරන්න ඕනේ. මේක නැත්තම් නාම යෝජනා පත්‍ර ප්‍රතික්ෂේප කරනවා. ඒක තමයි නීතිය. ඒ නිසා නාම යෝජනා ලබා දීමේදී දේශපාලන පක්ෂ වලට අභිමතයේ පරිදි කටයුතු කිරීමේ හැකියාවක් නැහැ. ඔවුන් ප්‍රශ්නේ තියෙන්නේ කාන්තාව කියලා නාමිකව කවුරු හෝ කාන්තා රූප ටිකක් එකතු කරනවද දේශපාලනයේ හැකියාව තියෙන දක්ෂතාවයේ තියෙන කාන්තාව මේ රටේ ඕන තරම් ඉන්නවා. නමුත් අවාසනාවකට පහුගිය මැතිවරණයේදී ඒවා පිළිබඳව සැලකිලිමත් වෙලා නෙමෙයි දේශපාලන පක්ෂ කාන්තා නියෝජිතව පත් කළේ. ඒ වගේම මේ පහුගිය ආරම්භක මැතිවරණ නිසා කාටවත් සූදානමක් තිබුණේ නැහැ කාන්තාව 25% මේක ඇතුළට ගේන්න. හැබැයි දැන් අපි ගාව ඉන්නවා පුහුණුව ලැබපු යම් දේශපාලන අත්දැකීමක් තියෙන පරිචයක් තියෙන කාන්තාව 2000ක් පළාත් පාලනයේ හිටියා. ඒ අය අතරින් දක්ෂයෝ මේකට ඇතුල් කරගන්න පුළුවන්. ඒ වගේම එළියෙන් කාන්තාව ගේන්නත් පුළුවන්. මොකද 52% අපේ රටේ ඉන්නවා. මේකෙන් අපිට 10000ක් 15000ක් නාම යෝජනා දෙන කාන්තාව හොයාගන්න බැරි කමක් නැහැ. දේශපාලන පක්ෂ වලට ඒ සඳහා දේශපාලන විල් එක දේශපාලන කැමැත්ත විතරයි ඕන කරන්නේ. අවසානයේදී 25% සාක්ෂාත් කිරීම මැතිවරණ කොමිසම සභාවේ රාජකාරියක් වෙනවා. මේ ලයිසු දෙකෙන්ම තෝරගෙන පළාත් පාලන ආයතනයේ ගැසට් කරනකොට 25%ක් ඒ සභාවේ වාඩි වෙන්න ඕනේ. ඒක තමයි නීතිය. ඒකට අභිමතයක් නැහැ. ඒක දේශපාලන පක්ෂ වලට අභිමතයකුත් නැහැ. මැතිවරණ කොමිසමකට අභිමතයකුත් නැහැ. පළාත් පාලන නීතිය ඒකයි. ඉතින් අපි හිතනවා ඒ නීතිය මේ මාසෙකමාර ඇතුළේ වෙනස් වෙන්න කිසිම ඉඩක් නැහැ. නිසා කාන්තා නියෝජනය ඒ ආකාරයටම තහවුරු වෙන්න ඕනේ. This country has fallen into a crisis like never before, and I don't think I need to elaborate on that. However, what is shocking, or I suppose not so shocking but alarming, I would say, is that it is a man-made crisis. It was a preventable crisis, and this was understood
by the general population, by the people of this country, and which is why last year we saw, like never before, people from all walks of life come together to protest and to say enough is enough. This crisis, this country is in this situation because of the wrongful decisions, the corruption, the abuse of public property, and the inefficiencies, and all of these of those who govern the country, the decision makers. The decisions for the country has not been taken in the best interest of the country and the people, but considering some other corrupt objectives, personal objectives or political objectives. And therefore, that is why people said, we know this country needs to be revived. We know the economy needs to be revived. We want a future. We are young people, or we are people with children. We want a future. We cannot let a group of kleptocrats steal our country away from us. So therefore, we need a systems change. And this is that first election that is coming after all these happenings in our country. And this is that fine opportunity where the citizens get to decide who will be in the local government, and who then, and this escalates into the other elections as well. And this is that opportunity for the political parties to show, to demonstrate their commitment for a change. Because now people have been very clear in their message, we will not tolerate this corruption anymore, because we can see that that affects our well-being, that affects our development, that affects our survival. People are struggling to survive. I mean, it's a shame that we see the BBC reporting that parents are choosing which child to send to the school. And all this could have been prevented if we had clean politics. If we had people who loved the country and loved the people and took the decisions in the best interest of the country. And there is a massive role for the political parties now to play, and for the people. For the political parties, it is clear that people are fed up. People do not trust anymore. And the only way you will be able to now secure your votes is to show that you are committed for a change. You are committed to be different. And that you are willing to take up the challenge to bring in people, this time following some criteria. Now, as the March 12th movement for clean politics, we put up some criteria. These are critical and very obvious ones, I would say, but which for some reason were not considered as obvious in the previous years we have seen. Things like these candidates should not be guilty of crimes, found guilty or cases pending. That they should not be having major corruption allegations which have not been resolved, and they should not be engaged in unlawful operations or businesses, or people who are known to be influencing public authorities or misusing their power. People should have been able to demonstrate that they care about the community, that they've done something for society, and they need to have some basic capacity to deliver for what they are coming. After all, these candidates and these parties are saying, give us the power to run this country for you, to touch and decide on the public property that are our property for generations. We will make decisions for you. Therefore, if you are asking for such massive power and discretion, then you need to also make some commitment to say we are committed to clean politics, and go beyond words and demonstrate by saying this is the criteria we will follow in selecting candidates. We are publicizing it. We are urging the political parties to publicize your criteria so that the citizens can hold you accountable to see actually whether the candidates you brought in are upholding, are persons of integrity, at least to as much as known. And secondly, we are urging all the parties to request the asset
declarations from all the candidates. We are urging all the candidates, if you are asking for this power, be willing to do this commitment to publicize, to disclose to the people what your assets and liabilities are at this point, because by that you are saying, look here, this is what I own, this is what I have, and I am not coming to steal. After a year or two, you can still look at my asset declaration, compare and see whether I have gained wealth in an abnormal way. So that is one tool that is used in the world to put some check and balance on governance. And this is, we are asking this election at this juncture to make this difference and to publicize the asset declaration. It's not difficult. You can use your personal social media platforms. The political parties need to use their website. We have our websites which we can give that facility. So this is the first appeal. Secondly, and then to follow the criteria and to publicize the criteria. And thirdly, campaign finance is an area which is like the beginning entry point to corruption. Various persons, various organizations provide massive funding to certain candidates. You've seen it even happens internationally from parties, even from other countries. They pump money into somebody's campaign. And why? It is so that they can influence, often because they want to influence that position once that person gets into power. Because after all, you've taken so much of money from that party. So that is why we say there has to be transparency with regard to campaign financing. And we are happy that after all these years in Sri Lanka, we finally have a bill to regulate campaign finance. Of course, with the current version of the bill has many issues, serious issues, and we had to urge the party's government to improve it very much. But in this situation, we are urging the political parties this time, use your website to publicize to the people how are you getting the financing this time for your political campaign and how are you using your income and your expenditure. Then we can see whether you are misusing certain things. You can't say here, we are not abusing public property, we are not misusing, because that is often a big issue we see in elections, especially parties in power now. They abuse public property for their personal campaigns, and this is our property, our limited remaining, our money. So that is why we are urging the political parties to publicize their campaign financing. This will be a remarkable step, even if people are watching, we are watching to see which party will take this challenge to say we want to be different, we want to contribute to resurrect this country, and this is how we are demonstrating our commitment to be different. And we are now urging also the citizens. We have understood it in a hard way. We've learned our lesson that if we continue to vote based on our personal bias, it might be religion or social class, or who will benefit, give me that favor for my business, or all types of reasons we use to vote other than the right reason. Other than the reason whether this person has the capacity and the commitment and to serve the country, whether this person is a person of integrity with no allegations. I mean, let's at least now vote differently in this election and give a clear message to the prospective rulers also with the elections to come, that because we realize that one person cannot enjoy these benefits when the whole country will go downway. Finally, the crisis hit everyone, and that is a good lesson, an eye-opener. So the country has to go up together if individuals are also to benefit from it. So this is our appeal to the citizens. Let's vote differently this time. Thank you. You're watching the Lifetraveler channel.